English with Ranaweera YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. English grammar in use. භාවිතයේ ඇති ඉංග්‍රීසි ව්‍යාකරණ. Unit 2 ඒකකය 2 present simple සරල වර්තමානයේ I do මම කරනවා. අද මම සාකච්ඡා කරන්නේ simple present tense සරල වර්තමාන කාලය. බලන්න ඒ කොටස study this example situation. මේ උදාහරණ අවස්ථාව අධ්‍යයනය කරන්න. Alex is a bus driver. Alex බස් රියදුරෙක්. But now he is in bed asleep. නමුත් දැන් ඔහු ඇඳේ නිින්දක ඉන්නවා. He is not driving a bus. ඔහු බසයක් පදවමින් නෙවෙයි ඉන්නේ. He is asleep. ඔහු නිින්දක ඉන්නවා. But he drives a bus. නමුත් ඔහු බසයක් පදවනවා. He is a bus driver. ඔහු බස් රියදුරෙක්. දැන් බලන්න මෙතනින් අදහස් වෙන්නේ ඇලෙක්ස් කියන පුජ්‍යලයා මේ වෙලාවේ බසයක් පදවන්නේ නැහැ. නමුත් ඔහු බස් පදවනවා. ඔහු බස් රියදුරෙක්. දැන් සරල වර්තමාන කාලය භාවිත කරන්නේ මෙවැනි වාක්‍ය පැවසීමට. He drives a bus. ඔහු බසයක් පදවනවා. මේකෙන් අදහස් වෙන්නේ ඔහු මේ වෙලාවේ බසයක් පදවනවා කියලා. මේ වෙලාවේ බසයක් පදවනවා නම් අපි භාවිත කරන්නේ present continuous tense. He is driving a bus කියන එක භාවිත කරන්න ඕන. දැන් මෙතෙන්දී අපි කියන්නේ he drives a bus. ඔහු බසයක් පදවනවා. නමුත් මේ වෙලාවේ ඔහු නිදාගෙන ඉන්නේ. බලන්න සරල වර්තමාන කාලයේදී ක්‍රියාපදයේ ආකාර දෙකක් තියෙනවා. drive එහෙම නැත්නම් drives, work එහෙම නැත්නම් works, do එහෙම නැත්නම් does, etc. කියන්නේ වැනි. is the present simple. දැන් මේකට තමයි present simple කියලා කියන්නේ. සරල වර්තමාන කාලය කියන්නේ මේකට. drive එහෙම නැත්නම් drives, work එහෙම නැත්නම් works, do එහෙම නැත්නම් does. අපි දන්නවා drive කියන්නේ පදවනවා, work කියන්නේ වැඩ කරනවා, do කියන්නේ කරනවා. දැන් බලන්න IVU දේ කියන සර්වනාම පදත් එක්ක drive, work, do වැනි ක්‍රියාපද භාවිත කරන්න ඕන. ඒ වගේම තමයි he, she, it ඒ කියන්නේ ප්‍රථම පුරුෂ ඒක වචන සර්වනාම සමග drive කියන එක drives කියලා භාවිත කරන්න ඕන, work කියන එක works කියලා භාවිත කරන්න ඕන, do කියන එක does කියලා භාවිත කරන්න ඕන. මේ ප්‍රථම පුරුෂ ඒක වචන සර්වනාම වලට අපි කියන්නේ third person singular pronouns කියලා. දැන් මෙතන තියෙන්නේ අනෙකුත් සර්වනාම. දැන් මේ සර්වනාම වලට අවශ්‍ය නම් නාමපදයක් භාවිත කරන්න පුළුවන්. he වෙනුවට my father, ඔහු වෙනුවට මගේ තාත්තා කියලා භාවිත කරන්න පුළුවන්. she කියන්නේ ඇය, my mother කියලා භාවිත කරන්න පුළුවන්, මගේ අම්මා. ඒ විදිහට සර්වනාමයේ වෙනුවට නාමපදයක් භාවිත කරන්නත් පුළුවන්. ඒක වචන නාමපදයක් භාවිතා කරනවා නම් ක්‍රියාපදයේ අගට s ශබ්දය ඇහෙන්න ඕන. බහුවචන නාමපදයක් භාවිත කරනවා නම් ක්‍රියාපදයේ අගට s ශබ්දයක් ඇහෙන්නේ නැහැ. බලන්න B කොටස. We use the present simple to talk about things in general. We use අපි භාවිත කරනවා the present simple සරල වර්තමාන කාලය to talk about කතා කිරීමට. මෙතන about කියන්නේ ගැන කියන එක, things about things දේවල් ගැන, in general කියන්නේ පොදුවේ. දැන් පොදුවේ තමයි අපි කතා කරන්නේ සරල වර්තමාන කාලයේ භාවිත කරලා. මේ වෙලාවේ කර ඉන්න දේවල් ගැන කතා කරනවා නම් අපි භාවිත කරන්නේ present continuous tense. ඊළඟට බලන්න තියෙනවා we use it to say that something happens all the time or repeatedly, or that something is true in general. We use it අපි ඒක භාවිත කරනවා to say කියන්නට that something happens all the time. යමක් සිද්ධ වෙනවා හැම වෙලාවෙම. or repeatedly එහෙම නැත්නම් නැවත නැවත. or that something is true in general. එහෙම නැත්නම් යමක් සාමාන්‍යයෙන් සත්‍යයි නම්. true කියන්නේ මෙතන සත්‍ය කියන එක. දැන් මෙවැනි අවස්ථාවලදී තමයි අපි simple present tense භාවිත කරන්නේ සරල වර්තමාන කාලය. දැන් බලන්න උදාහරණ වාක්‍ය දීලා තියෙනවා. nurses look after patients in hospitals. nurses කියන්නේ හෙදියෝ. look after කියන්නේ බලා ගන්නවා. patients රෝගීන් in hospitals රෝහල් වල. දැන් බලන්න මෙතන ක්‍රියාපදේ look කියන එක. look after බලා ගන්නවා. මේ nurses කියන්නේ බහුවචනයක්. ඒ නිසා look කියලා යෙදෙන්නේ. ඒක වචනයක් යෙදුනොත් මේකට s ශබ්දයක් එන්න ඕන looks කියලා. ඊළඟ වාක්‍ය බලන්න I usually go away at weekends. මෙතන usually කියන්නේ සාමාන්‍යයෙන්. මං සාමාන්‍යයෙන් එළියට යනවා. ඉවතට යනවා. ඈතට යනවා. at weekends සතියන්තේ. මම සාමාන්‍යයෙන් ඈතට යනවා සතියන්තේ.
The earth goes round the sun. The earth කියන්නේ පෘථුවිය. goes කියන්නේ යනවා round the sun ඉර වටේ. ඊළඟ එක බලන්න the cafe opens at 7:30 in the morning. කඩේ අරිනවා. කඩේ විවෘත කරනවා at 7:30. 7:30ට in the morning උදෑසන. දැන් බලන්න මෙතන කළු පාටින් පෙන්වලා තියෙනවා තද කළු අකුරෙන් look, go, goes, opens. මේ ක්‍රියාපද සරල වර්තමාන කාලයේ යෙදෙන ක්‍රියාපද. බලන්න සමහර ක්‍රියාපද වලට s શબ્දය දීලා තියෙනවා. go කියන එක goes වෙලා තියෙනවා. open කියන එක opens කියලා ඉදලා තියෙනවා. මොකද මේ උක්ත පදය subject එක ඒක වචනයක්. the earth කියන්නේ ඒක වචනයක්. the cafe කියන්නේ ඒක වචනයක්. එතකොට ක්‍රියාපදයට s શબ્දය යෙදෙනවා. ඊළඟට බලන්න remember මතක තියාගන්න I work but he works. They teach but my sister teaches. දැන් මේ I work කියලා භාවිත කළාට he work කියලා භාවිත කරන්න බෑ. he works කියලා භාවිත කරන්න ඕන. මොකද he කියන්නේ third person singular සර්වනාමයක්. ප්‍රථම පුරුෂ ඒකවචන සර්වනාමයක්. ඊළඟට බලන්න they teach කියලා භාවිත කරාට my sister teach කියලා භාවිත කරන්න බෑ. my sister teaches වෙනවා. they teach ඒගොල්ලෝ උගන්වනවා. my sister teaches මගේ සහෝදරිය උගන්වනවා. දැන් බලන්න මේ my sister කියන්නේ ඒක වචනයක්. ඒ නිසා teach කියන එක අගට s શબ્දය ඇහෙනවා teachers. මෙතන I work කියන්නේ මං වැඩ කරනවා. he works කියන්නේ ඔහු වැඩ කරනවා. දැන් මේ වෙලාවේ කරන වැඩක් ගැන නෙවෙයි මෙතනින් සඳහන් වෙන්නේ. ඔහු සාමාන්‍යයෙන් වැඩ කරනවා. ඊළඟට බලන්න for spelling SOES see appendix 6 කියලා කියනවා. අක්ෂර සඳහා SOES භාවිතය ගැන ඉගෙන ගන්න උපග්‍රන්ථය 6 බලන්න කියලා කියනවා. බලන්න C කොටස we use do's to make questions and negative sentences. we use අපි භාවිත කරනවා do's to make questions ප්‍රශ්න හැදීමට and negative sentences සහ නැත යන අර්ථයේ වාක්‍ය සෑදීමට. සරල වර්තමාන කාලයේදී simple present tense වලදී ප්‍රශ්න හැදීමට සහ නැත යන අර්ථයේ වාක්‍ය හැදීමට අපි භාවිත කරන්නේ do's කියන උපකාරක ක්‍රියාපද. do's කියන auxiliary verbs. බලන්න ප්‍රශ්නයක් හදනකොට do's මුලට ගන්නවා. ඊට පස්සේ subject එක I, we, you, they, he, she, it. ඔබ දන්නවා he, she, it එක භාවිත කරන්නේ does. අනෙකුත් සර්වනාම පද සමග භාවිත කරන්නේ do. ක්‍රියාපදයේ base form එක තමයි භාවිත කරන්න ඕන ප්‍රශ්න හදනකොට. දැන් මෙතෙන්දි මේ s શબ્දය යෙදෙන්නේ නැහැ. works, drives, does වැනි වචන යෙදෙන්නේ නැහැ. මේ do කියන එක I, we, you, they සමග භාවිත කරනවා. does කියන එක he, she, it සමග භාවිත කරනවා. දැන් මේ සර්වනාම වලට ගැලපෙන නාම පද භාවිත කරන්නත් පුළුවන්. ඒක වචන නාම පදයක් උක්තේ ලෙස යෙදෙනවා නම් does භාවිත කරන්න ඕන. බහුවචන නාම පදයක් උක්තේ ලෙස යෙදෙනවා නම් do භාවිත කරන්න ඕන. දැන් බලන්න උදාහරණයක්. do you work? ඔයා වැඩ කරනවද? අපිට අහන්න පුළුවන් does she drive? ඇය පදවනවද? ඇය රිය පදවනවද? දැන් මේ විදිහට he, she, it සමග ප්‍රශ්න හැදීමේදී does භාවිත කරනවා. I, we, you, they සමග ප්‍රශ්න හැදීමේදී do භාවිත කරනවා. ඊළඟට බලන්න මෙතන නැත යන අර්ථයේ වාක්‍ය හදන විදිය දීලා තියෙනවා. මුලින්ම subject එක යෙදෙනවා I, we, you, they, he, she, it. ඊළඟට උපකාරක ක්‍රියාපදයේ යෙදෙනවා don't එහෙම නැත්නම් doesn't. මේ do not කියන එකේ කෙටි කිරීම තමයි don't. does not කියන එකේ කෙටි කිරීම තමයි doesn't. මෙතන යෙදිලා තියෙන්නේ contracted forms. ඊට පස්සේ බලන්න ක්‍රියාපදයේ base form එක work, drive, do. දැන් උදාහරණ වාක්‍යයක් ගත්තොත් they don't work. ඒගොල්ලෝ වැඩ කරන්නේ නැහැ. she doesn't drive. ඇය රිය පදවන්නේ නැහැ. she doesn't do. ඇය කරන්නේ නැහැ. දැන් මෙතන he, she, it සමග s શબ્දයක් ක්‍රියාපදයට යෙදෙන්නේ නැහැ. මොකද he, she, it යෙදෙනකොට අපි භාවිත කරන්නේ don't වෙනුවට doesn't. බලන්න උදාහරණ වාක්‍ය ටිකක් දීලා තියෙනවා. I come from Canada. මං කැනඩාවේ ඉඳලා එන්නේ. I come from Canada. Where do you come from? ඔයා කොහේ ඉඳලාද එන්නේ? දැන් බලන්න මෙතන do come කියලා තියෙනවා. මේ do කියන්නේ උපකාරක ක්‍රියාපදේ. ප්‍රශ්නය හැදීම සඳහා භාවිත කරන උපකාරක ක්‍රියාපදේ. helping verb එක. come කියන්නේ main verb එක. එහෙම නැත්නම් general verb එක. Where do you come from? ඔයා කොහේ ඉඳලාද එන්නේ?
දැන් බලන්න මෙතෙන්ද මුලින්ම යෙදෙන්නේ question word එක WH question word එක. ඊළඟට do කියන auxiliary verb එක යෙදෙනවා. ඊට පස්සේ subject එක, ඊට පස්සේ ක්‍රියාපදයේ base form එක යෙදෙනවා. simple present tense වලදී. ඊළඟ එක බලන්න I don't go away very often. මං ඉවතට යන්නේ නැහැ බොහෝ විට. I don't go away very often. දැන් බලන්න මේක negative sentence එකක්. don't go කියන්නේ යන්නේ නැහැ. don't go යන්නේ නැහැ. ඊළඟ එක බලන්න what does this word mean? මේ වචනයෙන් අදහස් වෙන්නේ කුමක්ද? what does this word mean? මේ වචනයෙන් අදහස් වෙන්නේ කුමක්ද? දැන් බලන්න ප්‍රශ්න හදනකොට මුලින්ම question word එකේ දෙනවා, ඊට පස්සේ do does යෙදෙනවා, ඊට පස්සේ subject එකේ දෙනවා, ඊට පස්සේ ක්‍රියාපදයේ base form එක යෙදෙනවා. දැන් මේ වැරදි භාවිතයක් මෙතන වරහණ තුල පෙන්වලා තියෙනවා මේ විදිහට භාවිත කරන්න එපා කියන එක. ඊළඟට බලන්න rice doesn't grow in cold climates. rice doesn't grow. වී වැවෙන්නේ නැහැ in cold climates. සීතල කාලගුණේ. දැන් බලන්න මෙතන තද කළු අකුරින් පෙන්වලා තියෙන්නේ උපකාරක ක්‍රියාපදයේ සහ general verb එක. එහෙම නැත්නම් main verb එක do come. මෙතන බලන්න don't go. don't කියන්නේ උපකාරක ක්‍රියාපදයේ negative අවස්ථාව. go කියන්නේ main verb එක. ඊළඟට බලන්න does mean. mean කියන්නේ general verb එක. does කියන්නේ උපකාරක ක්‍රියාපදයේ. doesn't grow. grow කියන්නේ main verb එක. doesn't කියන්නේ උපකාරක ක්‍රියාපදයේ negative අවස්ථාව. does not කියන එක තමයි doesn't වෙන්නේ. ඊළඟට බලන්න in the following examples do is also the main verb. in the following examples පහත උදාහරණ වල do is also the main verb. ප්‍රධාන ක්‍රියාපදයක් do. බලන්න උදාහරණයක් තියෙනවා do you do. ඔයා කරනවද? doesn't do කියලා කියන්නේ negative. doesn't do කරන්නේ නැහැ. etc කියලා තියෙනවා වැනි කියන අර්ථය ගන්න. දැන් බලන්න ඔබ යනවද කියලා අහන්නේ do you go. ඔබ එනවද do you come. මෙතන තියෙන්නේ do you do. බලන්න ප්‍රධාන ක්‍රියාපදයක් do, උපකාරක ක්‍රියාපදයක් do. මෙතන බලන්න doesn't do කියන එකේ ප්‍රධාන ක්‍රියාපදය do. main verb එකත් do වෙනවා. උපකාරක ක්‍රියාපදයක් do වල third person singular අවස්ථාව. doesn't, does not, negative form එක. ඊළඟට බලන්න what do you do. ඔයා මොනවද කරන්නේ? what do you do? I work in a shop. මං කඩේක වැඩ කරනවා. He is always so lazy. එයා නිතරම ඉතාමත් කම්මැලි. He doesn't do anything to help. He doesn't do. ඔහු කරන්නේ නැහැ. anything to help. මෙතන anything කියන්නේ කිසිවක්. to help උදව් කිරීමට. ඔහු උදව් කිරීමට කිසිවක් කරන්නේ නැහැ. He is always so lazy. ඔහු හැම වෙලාවෙම ඉතාමත් කම්මැලි. දැන් බලන්න මෙතන තියෙනවා doesn't do කියලා. කරන්නේ නැහැ. මේක negative sentence එකක්. doesn't do. බලන්න මෙතන general verb එක එහෙම නැත්නම් main verb එක විදියට යෙදෙන්නේ do. ඔබ දන්නවා simple present tense වලදී උපකාරක ක්‍රියාපදයේ විදියට යෙදෙන්නේ do. එහෙම නැත්නම් does. මෙතනත් බලන්න what do you do කියන එකේ උපකාරක ක්‍රියාපදයක් do. general verb එකත් do. ඊළඟට බලන්න D කොටස we use the present simple to say how often we do things. we use the present simple අපි සරල වර්තමානයේ භාවිත කරනවා to say කියන්නට how often we do things. කොච්චර සැරයක් අපි දේවල් කරනවද? how often කියන්නේ කොපමණ සැරයක්ද? සමහර වෙලාවට සතියකට සැරයක්, සමහර වෙලාවට සතියකට දෙවතාවක්. twice a week, once a week. එහෙම නැත්නම් මාසයකට සැරයක්, once a month. කොපමණ වතාවක් අපි දේවල් කරනවද කියලා කතා කරන්න අපිට පුළුවන් සරල වර්තමාන කාලයේ භාවිත කරන්න. simple present tense. බලන්න මෙතන උදාහරණ වාක්‍ය තියෙනවා I get up at 8 o'clock every morning. I get up මම නැගිටිනවා at 8 o'clock 8ට every morning සෑම උදෑසනකම. දැන් බලන්න මෙතන every morning කියලා ඉදිලා තියෙනවා. කොච්චර වතාවක්ද every morning සෑම උදෑසනකම. දැන් මෙතන get up කියන්නේ නැගිටිනවා කියන එක. ඊළඟ එක බලන්න how often do you go to the dentist? how often කොච්චර සැරයක් do you go to the dentist? ඔයා දන්ත වෛද්‍යවරයා ගාවට යනවද? how often කොපමණ සැරයක්ද? සමහර වෙලාවට සතියකට සැරයක් වෙන්න පුළුවන්. once a week. එහෙම නැත්නම් මාසයකට සැරයක්. once a month. දැන් බලන්න මේ තද කළුව පුරින් පෙන්වලා තියෙන්නේ සරල වර්තමාන කාල ක්‍රියාපදේ go. මෙතන get. get up. ඊළඟ එක බලන්න Julie doesn't drink tea very often. very often කියන්නේ බොහෝ විට. Julie doesn't drink. Julie බොන්නේ නැහැ tea තේ
very often බොහෝ විට. මේ වාක්‍යයෙන් අදහස් වෙන්නේ ජුලි බොහෝ විට තේ බොන්නේ නැහැ. මේක නෙගටිව් සෙන්ටෙන්ස් එකක්. නැත යන අර්ථයේ වාක්‍යයක්. doesn't drink බොන්නේ නැහැ. දැන් බලන්න මෙතන very often කියලා ඉදලා තියෙනවා බොහෝ විට. එතන every morning කියලා ඉදලා තියෙනවා සෑම උදෑසනකම. එතන how often කියලා ඉදලා තියෙනවා කොච්චර සැරයක්ද. ඊළඟ එක බලන්න Robert usually goes away 2 or 3 times a year. Robert usually goes away. Robert සාමාන්‍යයෙන් ඉවතට යනවා. ඈතට යනවා. 2 or 3 times. දෙවතාවක් හෝ තුන් වතාවක් a year අවුරුද්දකට. දැන් බලන්න මෙතන 2 or 3 times a year කියන්නේ අවුරුද්දකට දෙවතාවක් හෝ තුන් වතාවක්. එතන goes කියන්නේ සරල වර්තමාන කාල ක්‍රියාපදේ. රොබර්ට් කියන්නේ ඒක වචනයක්. ඒ නිසා go කියලා දාන්න බෑ. අපි දාන්නේ goes කියලා. ඊ කොටස බලන්න I promise, I apologize etc. I promise මම පොරොන්දු වෙනවා. I apologize මම සමාව අයදිනවා. දැන් බලන්න මෙතෙන්දිත් යෙදෙන්නේ සරල වර්තමාන කාලේ. present continuous යෙදෙන්නේ නැහැ. I am promising කියලා. I am apologizing කියලා යෙදෙන්නේ නැහැ. I promise simple present tense. I apologize මම සමාව අයදිනවා. simple present tense. බලන්න sometimes we do things by saying something. sometimes සමහර වෙලාවට we do things අපි දේවල් කරනවා by saying something යමක් කියමින්. for example උදාහරණ වශයෙන් when you promise to do something ඔයා යමක් කිරීමට පොරොන්දු වන විට එතන when කියන්නේ විට කියන අර්ථය ගන්න යොදන වචනය. you can say I promise ඔයාට කියන්න පුළුවන් I promise මම පොරොන්දු වෙනවා. when you suggest something ඔබ යමක් යෝජනා කරන විට you can say ඔබට කියන්න පුළුවන් I suggest මං යෝජනා කරනවා. බලන්න උදාහරණ වාක්‍ය දීලා තියෙනවා I promise I won't be late මම පොරොන්දු වෙනවා. I promise I won't be late මම පරක්කු වෙන්නේ නැහැ කියලා. මේ I won't be late කියන්නේ I will not be late කියන එක simple future tense negative sentence එකක්. දැන් මෙතන බලන්න දීලා තියෙනවා I'm promising කියලා භාවිත කරන්න එපා කියලා present continuous වලින්. I'm promising කියලා. අපි දාන්නේ I promise කියලා. ඊළඟ එක බලන්න what do you suggest I do? what do you suggest? ඔයා මොකද්ද යෝජනා කරන්නේ? I do මට කරන්න. I suggest මම යෝජනා කරනවා that you කියලා ඉතින් ටික කියන්න පුළුවන්. I suggest මම යෝජනා කරනවා. දැන් බලන්න මෙතනත් I am suggesting කියලා භාවිත කරන්නේ නැහැ. present continuous වල භාවිතයක් නැහැ. suggest promise වගේ ක්‍රියාපද. in the same way we say in the same way මේ විදිහටම we say අපි කියනවා I apologize. I apologize මම සමාව අයදිනවා. I advise මම අවවාද කරනවා. I insist මම බල කර කියා සිටිනවා. I agree මම එකඟ වෙනවා. I refuse මම ප්‍රතික්ෂේප කරනවා etc. වැනි. දැන් බලන්න මේ ක්‍රියාපද භාවිත වෙන්නේ සරල වර්තමාන කාලයේ. present continuous වල භාවිත කරන්නේ නැහැ. බලන්න exercises අභ්‍යාස complete the sentences using the following verbs. complete the sentences වාක්‍ය සම්පූර්ණ කරන්න. using the following verbs පහත ක්‍රියාපද භාවිත කරමින්. දැන් බලන්න මෙතන ක්‍රියාපද දීලා තියෙනවා සරල වර්තමාන කාලයේ. cause එහෙම නැත්නම් causes. connect එහෙම නැත්නම් connects. drink එහෙම නැත්නම් drinks. live එහෙම නැත්නම් lives. open එහෙම නැත්නම් opens. speak එහෙම නැත්නම් speaks. take එහෙම නැත්නම් takes. ඔබ දන්නවා third person singular ප්‍රථම පුරුෂ ඒකවචන සර්වනාමයක් හෝ නාමපදයක් භාවිත කරන විට අගට ක්‍රියාපදයේ s શબ્දයක් ඇහෙන්න ඕන. මේ cause කියන්නේ හේතු වෙනවා කියන එක, connect කියන්නේ සම්බන්ධ කරනවා, drink කියන්නේ බොනවා, live කියන්නේ ජීවත් වෙනවා, open කියන්නේ විවෘත කරනවා, speak කියන්නේ කතා කරනවා, take කියන්නේ දැන් මෙතන takes place කිව්වොත් සිද්ධ වෙනවා කියන අර්ථයේ take place. දැන් මේ take කියන එකට විවිධ අර්ථ තියෙනවා. දැන් අපි බලමු ගැළපෙන ක්‍රියාපදයේ දාලා මේ වාක්‍ය සම්පූර්ණ කරන්න. Tanya speaks German very well. Tanya speaks Tanya කතා කරනවා German භාෂාව very well ඉතා හොඳින්. දැන් බලන්න මෙතන ඒක වචනයක් තියෙන්නේ. ඒ නිසා speak කියන ක්‍රියාපදයේ අගට s શબ્දයක් යෙදෙනවා speaks කියලා. simple present tense සරල වර්තමාන කාලේ. ඊළඟට බලන්න negative sentence එකක් තියෙනවා I don't කියලා පටන් ගන්නවා. I don't often drink coffee. I don't often drink coffee කියන්නේ මම බොහෝ විට කෝපි බොන්නේ නැහැ. දැන් බලන්න මෙතන මේ ක්‍රියාපදයේ s શબ્දයේ යෙදෙන්නේ affirmative sentence වල විතරයි. negative sentence වල question form එකේදී s શબ્දයක් යෙදෙන්නේ නැහැ. ඒ වෙනුවට අපි උපකාරක ක්‍රියාපද භාවිත කරනවා do does කියලා. third person singular සර්වනාම සමග does දානවා. අනිත් ඒවාත් සමග do දානවා.
ඊළඟ වාක්‍ය බලන්න the swimming pool. The swimming pool මෙතන එන්නේ opens කියලා. The swimming pool opens at 7:30 every morning. The swimming pool පිහිනුම් තටාකය opens විවෘත වෙනවා at 7:30 7:30ට every morning සෑම උදෑසනකම. දැන් මේ swimming pool කියන්නේ ඒක වචනයක්. ඒ නිසා open කියන ක්‍රියාපදයේ අගට s શબ્දය දෙන්න ඕන opens කියලා. ඊළඟ එක බලන්න bad driving causes many accidents. Bad driving නරක රිය පැදවීම causes කියන්නේ හේතු වෙනවා many accidents බොහෝ රිය අනතුරු වලට. මේ bad driving කියන්නේ ඒක වචනයක්. ඒ නිසා cause කියන ක්‍රියාපදයේ අගට s શબ્දයක් දානවා causes කියලා. ඊළඟ එක බලන්න my parents live in a very small flat. my parents කියන්නේ බහුවචනයක් මගේ දෙමාපියෝ. ඒ නිසා live කියලායි දාන්නේ s શબ્දයක් යෙදෙන්නේ නැහැ. my parents live මගේ දෙමාපියන් ජීවත් වෙනවා in a very small flat. ඉතා කුඩා ෆ්ලැට් එකක. මේ ෆ්ලැට් එකක් කියලා කියන්නේ තට්ටු නිවාසයක එක තට්ටුවක තියෙන කාමර කිහිපයකට. දැන් බලන්න මෙතන the Olympic Games take place every 4 years. The Olympic Games කියලා බහුවචනයයි තියෙන්නේ. ඒ නිසා s શબ્දේ එන්නේ නැහැ. take place කියලා දාන්න ඕන every 4 years. Olympic ක්‍රීඩා පැවැත්වෙනවා. take place කියන්නේ පැවැත්වෙනවා. every 4 years කියන්නේ සෑම අවුරුදු 4කටම වතාවක්. ඊළඟට බලන්න the Panama Canal. The Panama Canal connects the Atlantic and Pacific Oceans. මේ Panama කියන ඇල canal එක connect කියන්නේ සම්බන්ධ කරනවා. දැන් මෙතන s શબ્දය දෙන්න ඕන. මේක ඒක වචනයක් නිසා connects කියලා the Atlantic and Pacific Oceans. අත්ලාන්තික් සහ පැසිෆික් සාගර සම්බන්ධ කරනවලු මේ Panama කියන canal එක. canal කියන්නේ ඇල කියන එක. ඊළඟ ප්‍රශ්නය බලන්න 2.2 put the verb into the correct form. put the verb ක්‍රියාපදයේ යොදන්න into the correct form නිවැරදි ස්වරූපයෙන්. දැන් බලන්න මෙතන not කියලා දාලා තියෙනවා not drink. එතකොට ඔබ තේරුම් ගන්න ඕන මේක negative sentence එකක් කියලා. එහෙමනම් don't drink එහෙම නැත්නම් doesn't drink. දැන් මෙතන Julie කියන්නේ ඒක වචනයක්. ඒක නමක්. ඒ නිසා ඒක වචනයක් නම් අපි භාවිත කරන්නේ doesn't drink කියලා. Julie doesn't drink tea very often. Julie බොහෝ විට තේ බොන්නේ නැහැ. very often කියන්නේ බොහෝ විට. ඊළඟ එක අපි බලමු what time do the banks close here. what time do the banks close here. මේ the banks කියන්නේ බහුවචනයක්. ඒ නිසා do කියන auxiliary verb එක භාවිත කරන්න ඕන. දැන් මේක ප්‍රශ්නයක් නිසා question word එක ළඟට do දානවා. ඊට පස්සේ subject එක what time do the banks close here. මේකේ අදහස තමයි කීයටද බැංකු වහන්නේ මෙහි. ඊළඟ sentence එක බලන්න I got a car. මට කාර් එකක් තියෙනවා. I got a car. මෙතන මේ I have got a car කියන එකයි කෙටි කරලා තියෙන්නේ I got a car but I don't use it much. එතන negative sentence එකක් බලන්න not කියලා දාලා තියෙනවා. I don't use කියන්නේ මම භාවිත කරන්නේ it ඒක much. මේකෙන් අදහස් වෙන්නේ මම ඒක ඒ තරම් භාවිත කරන්නේ නැහැ. but I don't use it much. I got a car මට කාර් එකක් තියෙනවා. but I don't use it much. නමුත් මම ඒක ඒ තරම් භාවිත කරන්නේ නැහැ. ඊළඟ එක බලන්න where does Ricardo come from. මේ Ricardo කියන්නේ නමක්. ඒක වචනයක්. ඒ නිසා does භාවිත කරනවා. question word එක ළඟට does භාවිත කරනවා. ඊට පස්සේ subject එක භාවිත කරනවා. ඊට පස්සේ ක්‍රියාපදේ base form එක භාවිත කරනවා. where does Ricardo come from. Ricardo කොහේ ඉඳන්ද එන්නේ. from Cuba. Cubaවේ ඉඳලා. ඊළඟ ප්‍රශ්නේ බලන්න what do you do. what do you do. what කියන්නේ WS question word එක. ඊට පස්සේ auxiliary verb එක do සරල වර්තමාන කාලයේදී භාවිත කරන්නේ. ඊළඟට subject එක you. ඊට පස්සේ general verb එකත් මෙතන do. ඒ නිසා what do you do ඔයා මොනවද කරන්නේ. දැන් මේකෙන් අදහස් වෙන්නේ මේ වෙලාවේ කරන දේ නෙමෙයි. සාමාන්‍යයෙන් ඔයා මොනවද කරන්නේ. ඔබේ රැකියාව කුමක්ද. I'm an electrician. මං විදුලි කාර්මිකයෙක්. I'm an electrician. ඊළඟ එක බලන්න it. මේක it කියන එක ඒක වචනයක්. ඒ නිසා take කියන එකට s શબ્දයක් එනවා. it takes කියලා. it takes me an hour to get to work. it takes me මට ගත වෙනවා an hour පැයක් to get to work වැඩට යන්න. ඊළඟට බලන්න මෙතන අහන්න පුළුවන් how long does it take you. how long does it take you. ප්‍රශ්නය හදන්නේ does භාවිතයෙන්. how long does it take you. ඔයාට කොච්චර කාලයක් ගත වෙනවද. බලන්න 7 වෙනි එක look at this sentence. මේ වාක්‍ය දෙස බලන්න. what does this word mean.
this word කියන්නේ ඒක වචනයක්. ඒ නිසා does භාවිත කරනවා. what කියන්නේ question word එක. ඊට පස්සේ does භාවිත කරනවා. ඊට පස්සේ subject එක this word. ඊට පස්සේ ක්‍රියාපදයේ base form එක භාවිත කරනවා mean. what does this word mean? මේ වචනයෙන් අදහස් වන්නේ කුමක්ද? ඊළඟට බලන්න David isn't very fit. David isn't very fit. මේ fit කියන වචනේ තේරුම strong and healthy. healthy and strong. නිරෝගිමත් සහ ශක්තිමත් කියන එකයි අර්ථය fit කියන එකේ තේරුම. David isn't very fit. David ඒ තරම් නිරෝගිමත් සහ ශක්තිමත් නැහැ. දැන් බලන්න මෙතන not දාලා තියෙනවා negative sentence එකක්. ඒ නිසා අපි කියනවා he doesn't do any sport. දැන් he එක්ක කියන්නේ doesn't. third person singular pronoun එකක් නිසා don't භාවිත කරන්නේ නැහැ. he doesn't do. මෙතන main verb එකක් do. he doesn't do කියන්නේ ඔහු කරන්නේ නැහැ any sport කිසිම ක්‍රීඩාවක්. ඊළඟ එක බලන්න use the following verbs to complete the sentences. use the following verbs. භාවිත කරන්න පහත ක්‍රියාපද to complete සම්පූර්ණ කිරීමට the sentences වාක්‍ය. sometimes you need the negative. sometimes සමහර වෙලාවට you need ඔබට අවශ්‍ය වෙනවා the negative. නැත යන අර්ථය. එමනම් බලන්න දැන් මෙතනින් කියන්නේ මේ ක්‍රියාපද භාවිත කරන්නලු වාක්‍ය සම්පූර්ණ කරන්න සමහර වෙලාවට negative form එක භාවිත කරන්න වෙනවා. believe කියන එකේ negative form එක doesn't believe එහෙම නැත්නම් don't believe. දැන් උක්ත පදය අනුව මේක වෙනස් වෙනවා. eat කියන එකේ negative form එක don't eat එහෙම නැත්නම් doesn't eat. flow කියන එකේ negative form එක doesn't flow එහෙම නැත්නම් don't flow. go කියන එකේ negative form එක don't go එහෙම නැත්නම් doesn't go. grow කියන එකේ negative form එක don't grow එහෙම නැත්නම් doesn't grow. make කියන එකේ negative form එක doesn't make එහෙම නැත්නම් don't make. rise කියන එකේ negative form එක don't rise එහෙම නැත්නම් doesn't rise. tell කියන එකේ negative form එක doesn't tell එහෙම නැත්නම් don't tell. translate කියන එකේ negative form එක don't translate එහෙම නැත්නම් doesn't translate. දැන් මේ believe කියන්නේ විශ්වාස කරනවා. eat කියන්නේ කනවා. flow කියන්නේ ගලනවා. go කියන්නේ යනවා. grow කියන්නේ වැවෙනවා. make කියන්නේ හදනවා කියන අර්ථය. rise කියන්නේ පායනවා. tell කියන්නේ කියනවා. translate කියන්නේ පරිවර්තනය කරනවා. දැන් බලන්න පළවෙනි උදාහරණය කරලා පෙන්වලා තියෙනවා the earth goes round the sun. the earth පෘථිවිය goes round the sun. ඉර වටේ යනවා. the earth කියන්නේ ඒක වචනයක්. ඒ නිසා go කියන එකේ අගට s શબ્දයක් යෙදෙනවා goes කියලා. දෙවෙනි එක බලන්න negative sentence එකක් rice doesn't grow in Britain. rice doesn't grow කියන්නේ වී වැවෙන්නේ නැහැ in Britain බ්‍රිතාන්‍යයේ. ඊළඟ එක බලන්න the sun rises in the east. the sun rises. the sun කියන්නේ ඒක වචනයක්. ඒ නිසා rise කියන ක්‍රියාපදයකට s શબ્දයක් යෙදෙනවා the sun rises in the east. ඉර පායනවා නැගෙනහිරින්. ඊළඟ එක බලන්න bees make honey කියලා කියන්න ඕන. bees කියන්නේ බහුවචනයක් මීමැස්සෝ. ඒ නිසා ක්‍රියාපදයේ අගට s શબ્දයක් එන්නේ නැහැ. make කියලා දානවා. bees make honey මීමැස්සෝ පැණි හදනවා. ඊළඟට vegetarians don't eat meat. vegetarians කියන්නේ එළවලු පමණක් කන අය. don't eat කියන්නේ කන්නේ නැහැ meat must. vegetarians don't eat meat. negative sentence එකක්. ඊළඟ එක an atheist doesn't believe in God. an atheist කියන්නේ අදේවවාදියා. ඒ කියන්නේ දෙවියන් විශ්වාස නොකරන කෙනාට තමයි අපි atheist කියන්නේ. an atheist අදේවවාදියෙක් doesn't believe විශ්වාස කරන්නේ නැහැ in God දෙවියන්ව. දැන් මේ an atheist කියන්නේ ඒක වචනයක්. ඒ නිසා don't දාන්න බෑ. doesn't දාලයි negative වාක්‍ය හදන්න. ඊළඟ එක බලන්න an interpreter translates from one language into another. an interpreter කියන්නේ පරිවර්තකයා. translates කියන්නේ පරිවර්තනය කරනවා from one language into another. එක් භාෂාවකින් අනෙකට. දැන් මෙතන ඒක වචනයක් උක්තේ ලෙස යෙදිලා තියෙනවා an interpreter කියලා. ඒ නිසා අපි translate කියන එක අගට s શબ્දයක් දානවා translates කියලා. ඊළඟ එක බලන්න liars are people who don't tell the truth. liars කියන්නේ බහුවචනයක්. ඒ නිසා don't කියලා දාන්න ඕන. doesn't දාන්න බෑ. liars are people. බොරුකාරයෝ කියන්නේ මිනිස්සු. මොන මිනිස්සුද? who don't tell the truth. සත්‍ය නොකියන.
truth කියන්නේ සත්‍ය. බොරුකාරයෝ කියන්නේ සත්‍ය නොකියන මිනිස්සු. Liars are people who don't tell the truth. ඊළඟ එක බලන්න the river Amazon flows into the Atlantic Ocean. The river Amazon, Amazon ගඟ flows කියන්නේ ගලනවා into the Atlantic Ocean. Atlantic සාගරයට. The river Amazon කියන එක singular ඒක වචනයක්. ඒ නිසා flow කියන ක්‍රියාපදයේ අගට s શબ્දයක් යෙදෙනවා flows කියලා. The river Amazon flows into the Atlantic Ocean. Amazon ගඟ Atlantic සාගරයට ගලනවා. ඊළඟ ප්‍රශ්නේ බලන්න you ask Lisa questions about herself and her family. You ask ඔබ අහනවා Lisa ගෙන් questions ප්‍රශ්න about herself ඇය ගැන and her family සහ ඇගේ පවුල ගැන. Write the questions ප්‍රශ්න ලියන්න. පළවෙනි එක බලන්න you know that Lisa plays tennis. ඔයා දන්නවා Lisa ටෙනිස් සෙල්ලම් කරනවා කියලා. You want to know how often. ඔයාට අවශ්‍යයි දැනගන්න how often කොපමණ සැරයක්ද. සතියකට සැරයක්ද මාසයකට සැරයක්ද සතියකට දේවතාවක්ද. ඒකයි මෙතනින් how often කියලා අදහස් කරන්නේ. ask her again අහන්න. How often do you play tennis? How often do you play tennis? කොච්චර සැරයක් ඔයා ටෙනිස් සෙල්ලම් කරනවද? පිළිතුරු දෙන්න පුළුවන් I play tennis every day. මං හැමදාම ටෙනිස් සෙල්ලම් කරනවා. එහෙම නැත්නම් I play tennis once a week. මං සතියකට සැරයක් ටෙනිස් සෙල්ලම් කරනවා. How often කොච්චර සැරයක්ද? ඊළඟ එක බලන්න perhaps Lisa's sister plays tennis too. Perhaps භාග වේලාවට Lisa's sister ලීසාගේ සහෝදරිය plays tennis too. ටෙනිස් සෙල්ලම් කරනවා. මෙතන too කියලා දාලා තියෙන්නේ අල්තා යන්න ගන්න. ලීසාගේ සහෝදරියත් ටෙනිස් සෙල්ලම් කරනවා භාග වේලාවට. මේ perhaps කියන එක සමහර විට කියන අර්ථයත් ගන්න පුළුවන්. ඊළඟට බලන්න you want to know ඔබට දැනගන්න අවශ්‍යයි. ask Lisa ලීසාගෙන් අහන්න. මෙතන ප්‍රශ්නේ හැදෙන්නේ does your sister play tennis? Does your sister play tennis? ඔබේ සහෝදරිය ටෙනිස් සෙල්ලම් කරනවද? ප්‍රශ්නේ පටන් ගන්නේ does කියන auxiliary verb එකෙන්. ඊට පස්සේ subject එක your sister ඊට පස්සේ ක්‍රියාපදයේ base form එක play. Does your sister play tennis? ඊළඟ එක බලන්න you know that Lisa reads a newspaper every day. You know that ඔයා දන්නවා කියලා. මොකක් කියලාද? Lisa reads a newspaper every day. Lisa හැමදාම පත්තරයක් කියවනවා කියලා. ඔයා දන්නවා Lisa හැමදාම පුවත්පතක් කියවනවා කියලා. You want to know ඔයාට දැනගන්නට අවශ්‍යයි which one කොයිකද කියලා. ask her again අහන්න. ඔබට අහන්න පුළුවන් which newspaper do you read? Which newspaper මොන පත්තරේද do you read ඔබ කියවන්නේ? ඊළඟ එක බලන්න you know that Lisa's brother works. You know that Lisa's brother works. ඔබ දන්නවා ලීසාගේ සහෝදරයා වැඩ කරනවා කියලා. You want to know what he does. You want to know ඔබට දැනගන්නට අවශ්‍යයි what he does. ඔහු කුමක්ද කරන්නේ කියලා. ask Lisa ලීසාගෙන් අහන්න. ප්‍රශ්නේ තමයි what does your brother do? What does your brother do? කුමක්ද ඔබේ සහෝදරයා කරන්නේ? මුලින්ම question word එක what ඊට පස්සේ your brother කියන එක ඒක වචනයක් නිසා does දානවා. ඊට පස්සේ subject එක your brother. ඊට පස්සේ ක්‍රියාපදයේ base form එක දානවා do. What does your brother do? කුමක්ද ඔබේ සහෝදරයා කරන්නේ? ඊළඟ එක බලන්න you know that Lisa goes to the cinema a lot. You know ඔයා දන්නවා that Lisa goes to the cinema a lot. Lisa යනවා කියලා. සිනමා ශාලාවට ගොඩාක්. එතන a lot කියන්නේ ගොඩාක්. ඔබ දන්නවා Lisa සිනමා ශාලාවට ගොඩාක් යනවා කියලා. You want to know how often? You want to know ඔයාට දැනගන්නට අවශ්‍යයි how often කොච්චර සැරයක්ද? ask her again අහන්න. ප්‍රශ්නේ තමයි how often do you go to the cinema? How often do you go to the cinema? කොච්චර සැරයක් ඔයා සිනමා ශාලාවට යනවද? මුලින්ම යෙදෙන්නේ question word එක how often. ඊට පස්සේ auxiliary verb එක do. ඊට පස්සේ subject එක you. ඊට පස්සේ ක්‍රියාපදයේ base form එකේ දෙනවා go. How often do you go to the cinema? ඊළඟ එක බලන්න you don't know where Lisa's grandparents live. You don't know ඔයා දන්නේ නැහැ where කොහෙද කියලා. Lisa's grandparents live. ලීසාගේ ආච්චිලා සීයලා ජීවත් වෙන්නේ. දැන් මේ grandparents කියන්නේ ආච්චිටයි සීයටයි. You don't know ඔයා දන්නේ නැහැ where Lisa's grandparents live. කොහෙද
ලීසාගේ ආච්චි සීයයි ජීවත් වෙන්නේ කියලා. You want to know? ඔයාට දැනගන්නට අවශ්‍යයි. Ask Lisa. ලීසාගෙන් අහන්න. දැන් මේ grandparents කියන්නේ බහුවචනයක්. ආච්චි සීයයි. ඒ නිසා do කියන එකයි භාවිතා කරන්නේ. Where do your grandparents live? ඔබේ ආච්චි සීයයි ජීවත් වෙන්නේ කොහෙද? ඊළඟ එක බලන්න complete using the following. complete කියන්නේ සම්පූර්ණ කරන්න using the following පහත දේ භාවිත කරමින්. I apologize කියලා භාවිත කරන්න පුළුවන්. මම සමාව අයදිනවා. I insist කියලා භාවිත කරන්න පුළුවන්. මම බල කර සිටිනවා. I promise කියලා භාවිත කරන්න පුළුවන්. මම පොරොන්දු වෙනවා. I recommend මම නිර්දේශ කරනවා. I suggest මම යෝජනා කරනවා. දැන් බලන්න මේ ක්‍රියාපද භාවිත වෙන්නේ සරල වර්තමාන කාලේ simple present tense වල. පළවෙනි එක බලන්න Mr. Evans is not in the office today. Mr. Evans is not in the office today කියලා කියන්නේ ඊවන් මහත්මයා අද කාර්යාලයේ නැහැ. I suggest මං යෝජනා කරනවා you try calling him tomorrow. You try ඔයා උත්සාහ කරන්න calling him. ඔහුට දුරකථන ඇමතුමක් දෙන්න tomorrow හෙට. මං යෝජනා කරනවා I suggest. දැන් මේක භාවිත කරලා තියෙනවා. ඊළඟට බලන්න I won't tell anybody what you said. I won't tell මං කියන්නේ නැහැ anybody කාටවත් what you said. ඔයා කිව්වේ කුමක්ද කියලා. I promise මම පොරොන්දු වෙනවා. මෙතෙන් දෙන්නේ I promise කියලා. මම පොරොන්දු වෙනවා. ඊළඟට බලන්න in a restaurant ආපන ශාලාවකදී you must let me pay for the meal. එතන must කියන්නේ තදින් කියනවා. මට ඉඩ දෙන්න. ඔයා මට ඉඩ දෙන්න ඕන. pay කියන්නේ ගෙවන්න, for the meal කියන්නේ ආහාර සඳහා. ඔයා මට ගෙවන්න ඉඩ දෙන්න ඕන. You must let me pay for the meal. I insist මම බල කර සිටිනවා. I insist. හිස්තැනට එන්නේ I insist. දැන් බලන්න මෙතන තියෙනවා for what I did. It won't happen again. දැන් මෙතෙන් දෙන්නේ I apologize. මම සමාව අයදිනවා for what I did. මං කරපු දෙයට. I apologize for what I did. මම සමාව අයදිනවා මං කරපු දෙයට. It won't happen again. ඒක නැවතත් සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟ එක බලන්න the new restaurant in Hill Street is very good. The new restaurant අලුත් ආපන ශාලාව in Hill Street. Hill Street වල තියෙන Hill වීදියේ තියෙන අලුත් ආපන ශාලාව is very good. ඉතාමත් හොඳයි. I recommend it. I recommend it කියන්නේ මම ඒක නිර්දේශ කරනවා. I recommend it. දැන් ඔබට පුළුවන් මේ විදිහට මේ ක්‍රියාපද භාවිත කරන්න. apologize, insist, promise, recommend, suggest. මේවා භාවිත වෙන්නේ සරල වර්තමාන කාලේ simple present tense වල. මම මේ සාකච්ඡා කරේ සරල වර්තමාන කාලය simple present tense. එහෙම නැත්නම් අපි කියනවා present simple කියලා. තවත් පාඩමකින් ඉදිරියේදී හමු වෙමු. මම මහින්ද රණවීර ඔබට ජය.